මචං සිලෝනියන්ස් මම ඉන්නේ රත්නපුර හංගමුව අලුපොත ගමේ. අපි බලන්න යන්නේ අලුපොත ඇල්ල. ඔයාලා දන්නවා රත්නපුර කියන්නේ ගොඩක් දිය ඇලි වලට බොහොම ප්‍රසිද්ධයි. ඉතින් අපි බලමු මේ අලුපොත ඇල්ලේ විශේෂත්වය. රත්නපුර නගරයේ ඉඳලා කිලෝමීටර් 10ක පමණ දුරක් හංගමුව කරවිට මාර්ගයේ ගමන් කරනකොට අලුපොත ගමට ළඟා වෙන්න පුළුවන්. මාමේ අලුපොත ඇල්ලට තව දුරයිද? අලුපොත ඇල්ලට තව දුරයිද? අලුපොත යන්නද? ඔව්. මේ වංගුවේම ඔව්. යක් ඇති. ඔව්. ඒ ගාව වංග අතපත්තට ඇති පාරක් කොන්ක්‍රීට් පාරක්. ඒක යන්නේ කැලිවිම ගංගෙන් උඩ වෙච්චම පාලමෙන් අලුපොත. හංගමුව ගංගාව අඩි 20ක් පමණ දිග ගල් තලාවක් මතින් හරස්වීමෙන් තමයි මේ දිය ඇල්ල නිර්මාණය වෙලා තියෙන්නේ. මේ දිය ඇල්ලේ උස මීටර 4ක් පමණ වනවා. අලුපොත ගමේ පිහිටි නිසා අලුපොත ඇල්ල කිව්වට පැන්බර ඇල්ල, රතබර ඇල්ල, කැන්දපත් ඇල්ල යන නම් වලින්ද මේ දිය ඇල්ල හඳුන්වනවා. වහින කාලෙට නම් මේ දිය ඇල්ල නාන්න එච්චර සුදුසු තැනක් නෙමෙයි. මේ ගංගාව ඉහළින් මැණික් ගැරීම් කටයුතු කරනවා. මේ නිසා මේ වතුර පාර මේ වෙනකොට බොර තත්ත්වයේ තමයි අපිට දකින්නට ලැබෙන්නේ. ඒ කියන්නේ පිරිසිදු ජලය අපිට මේ වෙලාවේ දකින්නට ලැබෙන්නේ නැහැ. දිය ඇල්ලෙන් ගලා බසින ජල කඳ කැන්ද කොළයක හැඩය ගන්නා නිසා කැන්දපත් ඇල්ල ලෙස නම් පට බැඳුනායි කියනවා. ඒ වගේම ඇල්ල මැද රන් ආන්දිකු සිටින බවට ඇති විශ්වාසය නිසා රතබර ඇල්ල නමද භාවිතා කළ බව කියනවා. ගංගාව සිඳී යන කාලයට මේ රන් ආඳා මිනිස් වේශයක් ගෙන සුදු පැහැ වස්ත්‍රයෙන් සැරසී රන් කරාඹු පැළඳ ඇල්ලේ ගමන් කරන අයුරු දර්ශනය වන බවට ජනප්‍රවාදයක් පවතිනවා. එසේ දර්ශනය වීමෙන් දින කිහිපයකට පසු වර්ෂාව ලැබෙන බවටත් විශ්වාසයක් පවතිනවා. අලුපොත ගම්මානයට කිලෝමීටර 1.5ක පමණ නුදුරින් මගුරුගොඩ ගම්මානයේ පිහිටි බැලුම්ගල ආරණ්‍ය සේනාසනයටත් මේ ගමනේදී අප ගියා. භාවනානුයෝගී හිමිවරුන් කිහිප නමක් මෙම ආරණ්‍යයේ වැඩවසනවා. මෙම ආරණ්‍ය කරා ඉතා දුෂ්කර මාර්ගයක් හරහායි යා යුතු වන්නේ. හිමිවරුන්ගේ පරිභෝජනය සඳහා අවශ්‍ය වේලි ආහාර ද්‍රව්‍ය රැගෙන යාමට අප අමතක කළේ නැහැ. භාවනා කටයුතු සඳහා කැමැත්තක් දක්වන ගිහියන්ටත් මෙම නිස්කලංක නිශ්ශබ්ද වටපිටාවෙහි සිට තම ආධ්‍යාත්මික ගුණයන් වැඩි දියුණු කිරීමෙහි නියැලෙන්නට පුළුවන්.
තමන් නමින් මේ පාරලව යන්නට යෙදුණු ඥාති හිත මිත්‍රාදීන් කෙතෙකුත් ඇති පින් බලාපොරොත්තුෙන් එහෙම කෙනෙක් ඉන්නවා නම් ඒ අයටත් මේ පුණ්‍ය ශක්තිය කුසල ශක්තිය අනුමෝදන් වේවා. අනුමෝදන් කරගනිත්තා සංසාර දුකින් එතර වීමටම හේතු වේවා වාසනාම වේවා කිනේ ප්‍රාර්ථනා ඇතුව සියලු ඥාති හිත මිත්‍රාදීන්ට පුණ්‍යානුමෝදනාව සිද්ධ කරමු මේ ගාථාව කියලා. ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදං හෝ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. මේ වීඩියෝ එකට ඔයා කැමති නම් channel එක subscribe කරන්න, like කරන්න, අලුත් වීඩියෝ ගැන දැනගන්න bell button එක click කරන්න.